හරි හරි තාත්තේ මේ යාළුවොත් එක්ක පොඩ්ඩක් chat කරා තාත්තේ මං ගිහලා රෙදි ටික අරන් එන්නම් Oh shit ඕන්නේ බලනෝනේ ඊටහන්කෝ voice password එකක් දාන්න මොකක්ද දාන්න password එක හැමින් නගිලා දානවා ඊටහන්කෝ තෝට අරින්න බෑනේ හැමි හැමි මොකද ඔබ කියන්නේ? අපගේ මම අනේ නෑ තාත්තේ මේ password එක දැම්ම මේ ෆෝන් එකේ password එක දැම්ම තාත්තේ මේ දෙන්න මේ පාස්වර්ඩ් එක මොකක්ද කියලා බලන්න. තාත්තේ කොහොම මේ ගැරෙන්නේ නැහැ නේ බං. මොකක්ද පාස්වර්ඩ් එක? හැමිනෙනවා කියලා දාන්න ගියේ තාත්තේ කොහෙද එතකොට මේ අපේ ගෙදර හර කැඳුනේ තාත්තේ හැමිනෙනවා.